කොහොමද යාළුවනේ? ඔන්න ඉතින් මම අද සුපිරි බඩුවක් අරන් ආවා. මේ මම දැක්ක ඔයාලා මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියෙනවා. ඒකට බොහොම ස්තුතියි. තව තවත් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න. අනිත් යාළුවන්ටත් මේක ෂෙයා කරන්න. කමෙන්ට් කරන්න, ලයික් කරන්න. ඔන්න ඉතින් අද මම අරන් ආවේ සුපිරි සෙල්ලම් බඩුවක්. මෙන්න මේක තමයි සෙල්ලම් බඩුව. මේක මම ගත්තේ ගෝල් ෆේස් නගරයෙන්. මේක රුපියල් 500ක් 800ත් අතර පමණක් වෙන ගාණක් තියෙන්නේ. හරිද? ඉන්නවා මම මේක වැඩ කරන හැටි පෙන්නන්න. මේක තමයි මේක ඉතින් යාළුවනේ මේක සබන් බෝල පුම්බන එකක්. මේකෙන් මේකේ මේවා පහක් තියෙනවා සබන් බෝල පුම්බන ඒවා. හරිද? සබන් බෝල පුම්බන ඒවා පහක් තියෙනවා. ඔන්න බලන්න. ලස්සනයි නේද? මේක ඉතින් තියෙන සුපිරිම සෙල්ලම් බඩුවක්. ආයි කම්මැලි හිතෙන්නේ. තව දෙයක්, මේක ඉවර වුණාට බය වෙන්න එපා. අපිට මේකට විම් තුන් කාලක් දාලා වතුර තුන් කාලක් දාලා සුපිරියටම හදාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මෙන්න මේ සෙල්ලම් බඩුව අරගෙන හොඳට විනෝදයෙන් කාලය ගත කරන්න. ඒත් එක්කම මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා.